නවවන ගාථා රත්නය. යං කිංචි ඉට්ඨං ච උතං වලෝකේ සංවච්චිං ජරං යජේත පුඤ්ඤ පේඛෝ සබ්බම්පි තං චතුභාගමේති අභිවාදනා උජ්ජු ගතේසු සෙය්‍යෝ. පින් කැමැත්තෙක් මේ ලොවෙහි යම් යාගයක් හෝ හෝමයක් හෝ වසරක් පුරා කළද එය ආර්ය පුද්ගලයන්ට පහන් සිතින් යුතුව වැඳීමෙන් ලැබෙන පිනෙන් සතරෙන් පංගුවක් පමණ නොවටින්නේය. ආර්යයන්ට කරන වැඳීමම ඉතා ශ්‍රේෂ්ඨ වන්නේය..